හැමිල්ටන් C3 එකේ මූලික හඳුනා ගැනීමේ කොටස් ටික අපි බලමු. මේක ඇත්තට වශයෙන්ම හෙද නිලධාරීවරුන්ට සෞඛ්‍ය ශිෂ්‍යය වැඩ කරන සියලු දෙනාටම වැදගත් වෙයි. හැමිල්ටන් එකේ අපි කීබෝඩ් එක ගත්තාම කීබෝඩ් එක තියෙන මෙන්න මේ විදිහට. මෙන්න මෙතන තියෙනවා ඔන් කරන කී එක. මේක අපි තප්පරයක් විතර බාන හිටපුවාම සද්දයක් එක්ක පීප් සද්දයක් එක්ක මැෂින් එක ඔන් වෙනවා. අපිට ඒ ඔන් එක හොඳට පැටර ගන්න පුළුවන්. මේක නිල් පාට වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ස්ක්‍රීන් එක පෙන්නන්නේ. ඒක සෙල්ෆ් ටෙස්ට් එකක් කරන මෙන්න මෙතන හොඳට පැහැදිලි පේනවා ඇති සෙල්ෆ් ටෙස්ට් කියලා එකක් අතර තියෙනවා. සෙල්ෆ් ටෙස්ට් එකක් කරගෙන තමයි අතර තියෙන මැෂින් එක ඔන් කරගන්නේ. අපිට තප්පර ගානක් ඒක විදිහින් බලන්න ඉන්න ඕනේ මේක ඔන් කරගන්න. සෙල්ෆ් ටෙස්ට් එක අවසන් වෙනකම්. කලාට පස්සේ මෙන්න මෙහෙම තමයි ස්ක්‍රීන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ හැමිල්ටන් C3 එකේ. ඒකෙදි කීබෝඩ් එක highlight කරලා පෙන්නනවා. මේ on and off එක කොළ පාටින් පෙන්නනවා. silent නැත්නම් අපි කියන alarm button එක රතු පාට වෙලා පෙන්නනවා. අපේ option එක කියන්නේ අපි confirm කරන button එක තමයි මේක. මේකේ අපි පෙන්නනවා නිල් පාටින්. හරි හැමිල්ටන් එකේ පිටිපස්සේ තියෙන මෙන්න මේ වගේ සුදු පාට වයර් එකක්. ඒක ගලවන්න බෑ. ඒක කනෙක්ට් කරලා තියෙන මැෂින් එකටම. ඒක අපිට අයින් කරන්න බෑ. ඒක permanentlyම කනෙක්ට් කරලා තියෙන්නේ. මෙන්න මෙතන මේක ඔක්සිජන්. මෙන්න මේකේ බටේ කෙලවර තමයි අපි මේ දින බටේ කෙලවර. මේක අපි වෝල් ඔක්සිජන් එකට අපි සෙට් කරගන්න ඕනේ. මෙන්න මේක. ඊට පස්සේ ඔබට පේනවාද මෙන්න මේ පහළ මෙන්න මෙතන තියෙනවා. මේක තමයි පවර් කේබල් එක. මේක තමයි පවර් සප්ලයි එක ලබා දෙන්න ඕනේ. යග තියෙන මෙන්න මේ විදිහට සාමාන්‍ය ප්ලග් පොයින්ට් එකක්. මේක අපි ප්ලග් එකට කනෙක්ට් කරපුවාම අපේ මැෂින් එකට කරන්ට් ගෙනවා. මයි අපි කියනවා හියුමිඩිෆයර්. අපි සාමාන්‍ය වෙන්ටිලේට් කරද්දී ඒ සම්බන්ධයෙන් වෙන්ටිලේටර් ලබා දිය යුතු වෙන්ටිලේෂන් එක අපි හීට් කරලා මොයිස්ට් කරලා නැත්නම් අපි කියනවා හියුමිඩිෆයර් කරලා තමයි යවන්නේ. ඒකට අදාළ කොටස තමයි මේ වෙන්ටිලේටර් එකේ මෙන්න මේක. මේකට අපි කියනවා හියුමිඩිෆයර් සෙට් එක. මේකට තමයි කියන්නේ පවර් ඕෆ් බටන් එක කියන්නේ මෙන්න මේක. මෙන්න මේක. මේක තප්පර 3කට වඩා වැඩි කාලයක්. يعني තප්පර 3කට වඩා වැඩියෙන් ඔබාගෙන ඉන්න කියලා කියන්නේ ප්‍රෙස් කරන් ඉන්න කියලා කියන්නේ. ඒතකොට තමයි මේ මැෂින් එක ඕෆ් වෙන්නේ. ස්ටෑන්ඩ් බයි මෝඩ් එකේ ඉඳලා අන්න දැන් ඕෆ් වුණා. මේකේ පහලේ ග්‍රැෆික් කියලා තියෙනවා, ටූල්ස් කියලා එකක් තියෙනවා, ඉවෙන්ට් කියලා එකක් තියෙනවා, සිස්ටම්. මම මේ ටික පස්සේ අපි ඉදිරියේදී කරන වැඩසටහන වල මම කියලා දෙන්නම් ඒ වගේ මොනවද අපි බලන්නේ කියලා. දැනට අපි සාමාන්‍යයෙන් පොඩි අයිඩියල් නොලෙජ් එකක් පොඩි අදහසක් ගන්න සම්බන්ධයෙන් තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. එතකොට මෙන්න මේ විදිහට තමයි හැමිල්ටන් C3 එකේ මොනිටර් එක අපිට දිස් වෙන්නේ. එතකොට හැම වෙලේම මෙන්න මෙතන මැෂින් එකේ මොකක් හරි එලාම් එකක් එනවනම් බැටරි දැන් මේකේ බැටරි ෆේලියර් එකක් තියෙනවා. බැටරි මාරු කරන්න ඕනේ. එතකොට මෙන්න මෙතන තමයි ඒක එන්නේ. එතකොට අපිට ඒක බලලා අපි තුමු ටයිටල් වොලියම් එක අඩු වෙනම් මිනිත් වොලියම් එක වැඩි නම් ඊට පස්සේ මේක බ්ලොක් එකක් තියෙනවනේ ඔක්කොම මෙයා මෙතන එලාම් කරනවා. එලාම් සවුන්ඩ් එකක් දෙන ගමන් මේක රතු පාට වෙන ගමන් මෙතන එයා මේ මැසේජ් එකක් දෙනවා. මෙන්න මෙතන. එතකොට ඒ ටික තමයි සාමාන්‍යයෙන් අපි වෙන මෝඩ්ස් එකත් ඕනනම් ක්ලික් කරලා බලමු. දැන් මෝඩ්ස් එක ගත්තාම මේකේ මෝඩ්ස් වර්ග තියෙනවා ගොඩක්. දැන් වොලියම් කන්ට්‍රෝල් බේසික් නොලෙජ් එක අපි අනිවාර්යයෙන් මේක අරන් ඉන්න ඕනේ. වොලියම් කියන්නේ මොකද්ද? ප්‍රෙෂර් කන්ට්‍රෝල් කියන්නේ මොකද්ද? ඒ ඔක්කොම අපි දැනන් ඉන්න ඕනේ. මම ඒ ටික පස්සේ ඔබ හමුඩු කියන බලාපොරොත්තු වෙනවා. දැනට මේ පොඩි අදහසක් වෙන්ටිලේටර් එක ගැන. ඒතර වොලියම් කන්ට්‍රෝල් ගත්තාම APV කියන මොඩ් එකක් තියෙනවා. APV SIME, CME, SIME, ප්‍රෙෂර් කන්ට්‍රෝල් ගත්තාම PCV, PSIME plus spontaneous ඒ ගොඩාක් කියනවා. APRV. ඒතර ඉන්ටෙලිජන්ට් කියන්නේ මේ මැෂින් එකේ මේ වර්ගයේ මේ හැමිල්ටන් එකට විතරක් ආවේනික වෙච්ච. ඒකට විතරක් ස්පෙෂලායිස් ටෙස්ට් එකක් තමයි මේ ASV. මේ ASV කියන මෝඩ් එක. ඒව මොනවද කියලා මම පස්සේ කියලා දෙන්නම්. non invasive NIV NIST කියලා එකක් තියෙනවා. මේ ටික තමයි අර මෝඩ් සම්බන්ධයෙන් දාපුවාම ඒක
පෙන්නුම් කරන්නේ. ඒතකොට දැනට අපි මේක දාලා තියෙන්නේ මෙන්න මේ තියෙන්නේ ASV mode එක. එතකොට මේකේ අර highlight වෙලා නැහැ මෙතන මේ ටික් කරලා තියෙන්නේ. මොන අපි හිතමුකෝ අපිට spontaneous mode එකට දාන්න ඕන නම් අපි මේක මෙහෙම ඔබන්න ඕනේ. ඔබවර විතර ඒ විතරක් බෑ. මෙතන confirm කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ confirm කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ තව පාරක් කියනවා අපිට මේකේ settings ටික හදන්න තියෙනවා. ඒ settings ටික හදලා ඉවරනට පස්සේ ආනවා අපෝ confirm කරනවා කියලා. ඊට පස්සේ confirm කියලා දෙන්න ඕනේ. හරි ඒ ටික මම පස්සේ settings හදන විදිහ කියලා දෙන්නම්. සහ ඒවා අපි ඉගෙන ගත යුතුයි. සාමාන්‍ය ventilator setting එකක් සාමාන්‍යයෙන් හදන්න ඕනේ. අපි ගොඩක් වෙලාවට anesthesia සම්බන්ධ වෛද්‍යවරයෙක් අපි නැත්නම් කන්සල්ටන්ට් ඇනස්තටික් කෙනෙක්ගේ තමයි ventilator එක setting සම්බන්ධයෙන් ඔපිනියන් එකක් ගන්න ඕනේ. අපි බලමු හැමිල්ටන් C3 එකේ patient circuit එක check කරගන්නේ කොහොමද කියලා. රෝගියාට ventilation එක දෙන tube එක කොහොමද connect කරගන්නේ කියලා. මේ ආකාරයේ තනි tube එකක් තමයි තියෙන්නේ. මෙන්න මේ ආකාරයේ. ඒතර මේ tube එකේ එක පැත්තකින් අපි මේ රෝගියා දෙසට ඊතලයේ තියෙන කොටසට අපි මේක කනෙක්ට් කරගන්නවා. මෙන්න මේක. ඒක කනෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ tube එකේ කෙලවර ventilator එක මම කලින් ඔබට ඉදිරිපත් කළා humidifier එකක් තියෙනවා කියලා. මෙන්න මේ humidifier එකේ මෙන්න මෙතන මෙන්න මේකට අපි කනෙක්ට් කරගන්න ඕනේ. දැන් මේ කෑල්ලක් තියෙන්න ඕනේ. මේ කෑල්ල ගලවන්න පුළුවන්. මේ කෑල්ලක් අනිවාර්යයෙන් මේක සෙට් කරලා දෙන්න ඕනේ. ඊට පස්සේ එතන තමයි මේක යක සෙට් කරගන්න. මම ඒකේ කොහොමද ventilation එක වෙන්නේ කියලා මම පැහැදිලි කරලා කියන්නම්. මෙන්න මෙහෙම මේ ආකාරය. ඊට පස්සේ මේ tube එක මෙතනින් මෙහෙම ඇවිල්ලා මෙතනට කනෙක්ට් වුණා. එතකොට මේකේ අපිට පැහැදිලිව පෙන්න තියෙන ඇති මේ water level එකක් තියෙනවා. මෙන්න මේ level එකට sterile water දාලා තියන්න ඕනේ. මෙන්න මෙතනට sterile water අපි දාන්න ඕනේ. ඒක දාන්න පුළුවන් මෙන්න මෙතනින්. මෙතනින් අපිට ඒක දාන්න පුළුවන්. නැත්නම් මේකේ කොටසක් තියෙනවා මෙන්න මෙතන. මෙන්න මේ චූටි කෑල්ලක් තියෙනවා මෙතන. සිරින්ජ් එකකින් අපි අපිට පුළුවන් මෙන්න මේ කෑල්ල ගලවලා මෙන්න මේ කෑල්ල ගලවලා මෙන්න මෙතනින් ස්ටයිල් වලට අපිට දාන්න පුළුවන්. ඒ අදාළ මේ ලෙවල් එකට මෙන්න මෙතනට. ඊට පස්සේ රෝගියාට වෙන්ටිලේෂන් එක නැත්නම් වාතය එයා ලබා දෙන ටියුබ් එකේ මෙන්න මේ වගේ ටියුබ්ස් එකක් තියෙනවා. මේකේ තමයි අර හීට් වයර් එක තියෙන්නේ. මේ තියෙන හීට් වයර් එකේ කෙලවර මෙන්න මෙතන බලන්න හීට් වයර් එකේ කෙලවර මේ තියෙන්නේ. ඒතර මේකට හීට් කරන්නේ රෝගියාට වෙන්ටිලේට් කරන වෙන්ටිලේෂන් එක හීට් කරලා මොයිස් කරන්නේ මෙන්න මේ උපකරණය හරහා. හීට් කරන්නේ මෙන්න මේ වයර් කරා. ඔබට පැහැදිලිව පේනවා මේ වයර් ටියුබ් එක ඇතුලෙන් රතු පාට වයර් එකක් යනවා කියලා. ඒකෙන් තමයි රෝගියාගේ වෙන්ටිලේෂන් එක බොඩි උෂ්ණත්වයට බොඩි ටෙම්පරේචර් එකට හදලා ලබා දෙන්නේ. ඒකට අපි කියනවා හීට් වයර් එක කියලා. මේ හීට් වයර් එක දාපු ටියුබ් එකක් තියෙනවා. මෙන්න මේව තමයි ඒකේ කෙලවර තියෙන්නේ සාමාන්‍ය විදිහට. මේ කෙලවර තමයි වෙනස් විදිහට තියෙන්නේ. අනිත් අග කෙලවර මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ කෙලවර රතු පාට කොටසක් සහිත කෙලවර ඒකේ අග කොටස අපිට සෙට් කරන්න පුළුවන් මේ humidifier එකේ. මෙන්න මෙතන තියෙන අපිට පේනවා ඇති. මෙන්න මෙතන තියෙනවා මේක සෙට් කරන්න පුළුවන් තැන. ඒකට අපි මෙන්න මෙහෙම මේක කනෙක්ට් කරනවා. මෙන්න මෙහෙම කනෙක්ට් කරා. ඒක හොඳට කනෙක්ට් කරගත යුතුයි. ඊට පස්සේ මේකේ කෙලවර ඒ ටියුබ් එකේ කෙලවර අපි එක V කනෙක්ට් එක. ඒතර මේකේ අපි එක පැත්තකට අර හීට් වයර් එක සෙට් කරපු ටියුබ් එකේ අග කොටස සෙට් කරනවා. රෝගියාගේ මෙන්න මෙතන රෝගියාගේ නිවතට ඒ කියන්නේ එක්සලේෂන් ප්‍රාශ්වාසය ලබා එළියට ගන්න ටියුබ්ස් කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා අපි බලමු. මෙන්න මේ විදිහට මේකේ මෙන්න මෙතන කනෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ කොටසක් තියෙනවා අපේ සර්කිට් එකේ. සර්කිට් ටියුබ් සෙට් වල මේ තනි ටියුබ් එකක්. මෙන්න මේ වගේ එකක්. එතකොට මේකේ එක කෙලවරක් අපි මෙන්න මෙතනට කනෙක්ට් කරගන්නවා.
ඊට පස්සේ ඉන්න මේ කෙලව කලෙක්ටින් ටියුබ් එකකට සෙට් කරගන්න ඕනේ. මොකද ප්‍රාශ්වාස වාතයේ ජල වාෂ්ප තියෙනවා. එතකොට මෙන්න මේ ජල වාෂ්ප ටික එකතු වෙන්න තමයි අපි වෝටර් ටියුබ් කලෙක්ෂන් කළ යුතු තව කොටසක් තියෙනවා. ඒක කනෙක්ට් කළ යුතුයි. නැත්නම් ප්‍රාශ්වාස වාතයේ තියෙන ජලය ටික ඔක්කොම මෙන්න මේ මැෂින් එක ඇතුළට යන්න පුළුවන්. ඒක මේ තියෙන්නේ මම ඒ කියපු වතුර එකතු වෙන්න. වතුර එකතු මේකේ දැනට වතුර ටිකක් තියෙනවා. මේක අපි අයින් කරන්න ඕන ගලවලා. වතුර එකතු වෙන්න හදාගත්ත කොටස. එතකොට මෙන්න මේ මොකද ප්‍රාශ්වාස වාතයේ තියෙන ජල වාෂ්ප ටික එතකොට මෙන්න මේ බොටල් එකේ එකතු වෙනවා. එතකොට අපිට පුළුවන් මේක ගලවලා ඒ වතුර ටික අයින් කරලා දාන්න. සාමාන්‍ය වෙන්ටිලේට් කරන්න පේෂන්ට් සති ගණන් තියන්න පුළුවන්. දවස් ගණන් මේක රෝගියාට දාලා තියෙන එක. එතකොට මේකේ තියෙන ජල වාෂ්ප ටික අපි මෙතන ගලවලා අයින් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ කෙලවරට අපේ මෙන්න මේ ටියුබ් එකේ කෙලවර කනෙක්ට් කරන්න ඕනේ. මෙන්න මෙහෙම. මෙන්න මේක තමයි අපි කිව්වේ ප්‍රාශ්වාස අපි මැෂින් එකට ගහගත්ත එකේ කෙලවර. ප්‍රාශ්වාස සම්බන්ධ තියෙන ටියුබ් සෙට් එකේ. ඒතර ඒකේ කෙලවර මෙන්න මේකට අපි කනෙක්ට් කරගන්න ඕනේ. මේ කලෙක්ටින් ටියුබ් එකේ කලෙක්ටින් බොටල් එකත් එක තියෙන ටියුබ් එකේ පැත්තකට කනෙක්ට් කරගන්න ඕනේ. එතකොට තමයි වතුර ටික එකතු වෙන්නේ. මම ඒක කනෙක්ට් කරලා පෙන්නන්නම්. කලෙක්ට් කරගත්ත යුතුයි. එතකොට මෙතනින් ඉන් කරගත්තා. මෙතන පෝට් එකට ගැහුවා. සෙට් කරගත්තා. සෙට් කරගෙන මේ ටියුබ් එකේ කෙලවර අපි මම කිව්වා මේ විදිහට මෙන්න මෙතන කනෙක්ට් කරගන්න ඕනේ. එතකොට තමයි රෝගියාගෙන් එන ප්‍රාශ්වාස වාතයේ දින ජල වාෂ්ප ටික මෙන්න මේ කලෙක්ටින් ටියුබ් එකේ එකතු වෙන්නේ. හරි. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒකේ තවත් ඒ ටියුබින් කලෙක්ටින් බොටල් එකේ සෙට් කරලා තියෙනවා තව මෙන්න මේ වගේ තනි ටියුබ් එකක්. මේකේ කෙලවර අපි අර කලින් කතා කරපු V හැඩති තියෙන කොටසට රෝගියාට සම්බන්ධ කරන කොටසට අපි කනෙක්ට් කරගන්න ඕනේ. එතකොට හියුමිඩිෆයර් කිට් එක තමයි මේක. මේකේ ඔබට බොහොම පේනවා ඇති නිල් පාට වයර් එකක් තියෙනවා. නිල් පාට වයර් එකේ මෙන්න මේ වගේ කොටසක් තියෙනවා මැද. අන්න ඒක අපිට කනෙක්ට් කරගන්න තියෙන තැනක් තියෙනවා. මෙන්න මේ නිල් පාට කොටස අපි කනෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මෙතන ඔබට පේනවා ඇති සිදුරක්. මෙන්න මෙතන. හීටර් වයර් එකේ යන මේ හීටර් වයර් එක දන කනෙක්ට් කරන තැන මෙන්න මේ සිදුරක් තියෙනවා. අන්න ඒකට අපි මේක කනෙක්ට් කරගත යුතුයි. මෙන්න මෙහෙම. නේ එතනින් කනෙක්ට් කරගන්න පුළුවන්. ඒක කනෙක්ට් වෙනවා. ඊට පස්සේ ඒකෙම තව තියෙන කහ පාට වගේ කොටසක්. ඒ කහ පාට එකේ මේ කෙලවර මෙන්න මේ විදිහට තියෙන්නේ. කහ පාට එකේ කෙලවර මෙන්න මේ ආකාරයෙන් තියෙන්නේ. මේක කනෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මේ හියුමිඩිෆයර් එකේ මේ ඔබට පේනවා ඇති හියුමිඩිෆයර් එකේ මෙන්න මෙතන කොටසක් තියෙනවා. මෙන්න මෙතනට. ඒක නිකම්ම කනෙක්ට් වෙනවා. ඒක හොඳට ඒක හදලා දෙන එක කනෙක්ට් කරන්න. ඒකෙන් තමයි රෝගියාට හීට් එක දෙන්නේ. ඒතකොට කෙලින්ම මේ විදිහට කෙලින්ම ගහපුවම ඒක කනෙක්ට් වෙනවා මේ විදිහට. මොකද මෙන්න මේ කොටස මේකේ කොටස මේක ඇතුළට යන විදිහට මේක කනෙක්ට් කරන්න ඕනේ මෙතන. මෙන්න කනෙක්ට් කරා. මේ කොටස තමයි කහ පාට කොටස. හියුමිඩිෆයර් එකේ කහ පාට කොටස. මෙන්න මේක. මේක තමයි හීට් කරලා මොයිස් කරලා රෝගියාට ලබා දෙන මේ උපකරණය. අපි ඒකට කියනවා හියුමිඩිෆයර් කිට් එක කියලා. ඊට පස්සේ අපි ඕකට අර ලෙවල් එක දාන විදිහ මම කලින් කියලා දුන්නා. අපි දැන් මෙන්න මෙතන කනෙක්ට් කරගත්ත කනෙක්ට් එක අපි අර නිල් පාට කොටසේ මෙන්න මෙතනින් ආපු මෙන්න මේ වයර් එකේ මෙන්න මෙතන කනෙක්ට් කරගත්ත එකේ කෙලවරක් තියෙනවා. මේ බලන්න මෙතන කෙලවර. මේකේ කෙලවර මෙන්න මේක කෙලවර තියෙන මෙන්න මේ ආකාරය මෙන්න මේ වගේ කොටසක් මෙන්න මේක කනෙක්ට් කරන්න තියෙනවා අපිට අර V ජංක්ෂන් එකේ කොටසක් මම එක පෙන්නන්න මම අර එකක් වෙන එකකින් අපි අයින් කරේ ඒතර හීට් වයර් එක පැත්තේ තියෙන හීට් වයර් එක තියෙන මෙන්න මේ පැත්තේ ඒ කොටසේ ඒ පැත්තේ තියෙනවා මෙන්න මේ වගේ සිදුරක් අන්න ඒක ගලවලා මෙන්න මෙතන තියෙන සිදුර ගලවලා මෙන්න මේක මෙන්න මේ සිදුර අපි ඒක උතරින් අයින් කරලා
අපි මෙන්න මේ කොටස ඒකට සෙට් කරගන්න ඕනේ. නිල් පාට කොටසින් එන හියුමිඩිෆයර්ගේ අන්තිම කොටස මෙන්න මේ ආකාරයෙන් මෙතනට කනෙක්ට් කරගත යුතුයි. ෆ්ලෝ සෙන්ස් එක. ෆ්ලෝ සෙන්ස් එක කනෙක්ට් කරන්නේ මෙන්න මෙතනට. එතකොට මේකෙන් තමයි හරියට මෙෂර් කරන්නේ රෝගියාට කොච්චර වොලියුම් එකක් ඩිලිවර් වෙනවද, කොච්චර පීප් එකක් තියෙනවද. ඒ සම්බන්ධයෙන් සෙන්සර් එක තියෙන්නේ මෙන්න මේ ෆ්ලෝ සෙන්ස් එක මත. අපි බලමු මේක කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා. මෙහෙම තමයි ෆ්ලෝ සෙන්ස් එක තියෙන්නේ. මේක තමයි ෆ්ලෝ සෙන්ස් එක කියලා කියන්නේ. ඇත්තට මේ ෆ්ලෝ සෙන්සර් ඩිස්පෝසබල්. එතකොට මේකේ ඔබට පේනවා ඇති මේ නිල් පාට වගේ ටියුබ් එකක් තියෙනවා. ඒ වගේම සුදු පාට වගේ ටියුබ් එකක් තියෙනවා. එතකොට ඒක ඉතා වැදගත්. ඔබට මතකයි මෙන්න මෙතනක් තියෙනවා සුදු පාට වගේ පෝට් එකකුයි නිල් පාට වගේ පෝට් එකකුයි. එතකොට මෙන්න මේකේ මේ ෆ්ලෝ සෙන්ස් එකේ මෙන්න මේ නිල් පාට වගේ මම මේකේ කෙලවර පෙන්නන්නම්. මේ ටියුබ් දෙකක් තියෙන. ඒ දෙකේ එකක් සුදු පාටයි එකක් නිල් පාට තීරුවක් නැත්නම් නිල් පාට ඉරක් තියෙනවා. අන්න ඒ විදිහට වෙනස් ආකාරයෙන් අපිට අඳුර ගන්න පුළුවන් ආකාරයෙන් තමයි තියෙන්නේ මේ තියෙන ටියුබ් දෙක. එතකොට මෙන්න මේකේ නිල් පාට ඉරක් තියෙන එක අපි කනෙක්ට් කරගන්නවා. මෙන්න මේකේ ඔයාලට පේන ඇති නිල් පාට කොටසට වෙන්ටිලේටර් එකේ. මෙන්න මෙතනට. මේ විදිහට නිල් පාටකට සෙට් කරගත්තා. නිකන් සුදු පාටකට සෙට් කරගත්තා. එතකොට ඔබ හිතන්නේ ඇයි මේ මෙන්න මේක තියෙන්නේ කියලා. මේක තියෙන්නේ නෙබියුලයිස් කරන්න. මම ඒක කනෙක්ට් කරනක පස්සේ කියලා දෙන්නම්. අපිට ඒක අත්‍යවශ්‍ය නැහැ මේ වෙලාවේ. මේක නෙබියුලයිස් කරන්න. රෝගියාව නෙබියුලයිස් කරන්න අදාළ ටියුබ් එකේ සෙට් කරන්න තමයි මෙන්න මේ ටියුබ් එක තියෙන්නේ. මේ විදිහට ෆ්ලෝ සෙන්ස් එකේ ටියුබ් දෙක සෙට් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ ෆ්ලෝ සෙන්ස් එක අපි රෝගියාගේ සර්කිට් එකේ අවසානට කනෙක්ට් කරගත යුතුයි. මෙන්න මේක තමයි අපි අර V shape එකකින් අපි කිව්වේ රෝගියාට අපි තියනවා කියලා කිව්වේ. අන්තිමට ඒකට අපි මේක කනෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මෙතනට මේ ෆ්ලෝ සෙන්ස් එක කනෙක්ට් කරගන්න ඕනේ. ඔන්න දැන් අපි ඒක ෆ්ලෝ සෙන්ස් එකත් රෝගියාගේ සර්කිට් එකට අපි යොදාගත්තා. මෙන්න මේ විදිහට මෙතනට යොදාගත්තා. ඔන්න දැන් සම්පූර්ණයෙන්ම අපි වෙන්ටිලේටර් එකේ patient circuit එක නැත්නම් patient tube එක අපි කනෙක්ට් කරගෙන අවසන්. ඉතින් මේ අපි බලමු ඉදිරියේදී මේ වගේ වෙන්ටිලේටර්ස් වල නිව්පෝර්ට් වෙන්ටිලේටර් එක ඒ වගේ ගොඩාක් තියෙනවා තව වෙන්ටිලේටර්ස් පෝටබල් වෙන්ටිලේටර් කියන සම්බන්ධයෙන් මේ වගේ වැදගත් වීඩියෝ අපි ඉදිරියට ගෙනියන්න බලාපොරොත්තු වෙනවා. දිගටම සැලසීන Save Life දීපාත YouTube channel එකත් එක්ක ඔබ තාමත් අපේ YouTube channel එක subscribe කරන්න නැත්නම් ඉක්මනින් subscribe කරන්න. මේ වගේ වීඩියෝ එක වැදගත් නම් like එකක් දාන්න, comment එකක් දාන්න. මොන හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ WhatsApp number එක දාන්න, message එකක් දාන්න. සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. සුබ දවසක් වේවා.